ඩිලි ෆෑම් කොහොමද ඉතින් ඔයාලට අද ඉතින් වීකෙන්ඩ් එක ඉරිදා දවසක් මම නිවාඩු පාඩුවේ ගෙදරට වෙලා එන දවසක්. ඉතින් මම මේක මේ vlog එක කරන්න plan කරේ නැහැ. plan කරපු vlog එකක් නෙවෙයි. මම මේ දවස් ටිකේ මම busy වුණ නිසා මට vlog එකක් දාන්න බැරි වුණා. ඉතින් ඒ නිසා මම හිතුවා අද නිකම් vlog එකක් කරනවා කියලා. ඉතින් මගේ කටහඬ චුට්ටක් විතර වෙනස් වෙලා ඇති. මොකද මට සනීප නැහැ. උණ හැදිලා හිටියේ. ගිය සතියේ උණ හැදුනා. ඊට පස්සේ මගේ voice එක සම්පූර්ණයෙන් ගිහිලා තිබ්බේ. කතා කරන්න බෑ සද්ද එළියට එන්නේ නැහැ. බෙහෙත් ගන්න. හැදිච්ච ගමන් බෙහෙත් ගන්න බල ඉන්න එපා. බෙහෙත් ගත්තා වුණාට පස්සේ voice එක හරිය අවුල් යනවා. ඒ කියන්නේ සෙම වගේ හැම ඇවිල්ලා මේ සෑහෙන කාලයක් voice එක අවුල් ගිහිලා තියෙනවා. තව වෙනකම් මගේ හරිය ගිහිල්ලා නැහැ. ඉතින් මේ voice එක අවුල් චුට්ටක් එක ගණන් ගන්න එපා. ඉතින් ගිය සතිය අද ඉරිදානේ. ඒ කියන්නේ week days වල කලින් සතියේ මම දවස් 3ක් ඔෆිස් ගියා. එතකොට හරි මහන්සි මට මේ වීකෙන්ඩ් එක. ඒ නිසා මේ කොමාරි අද අපේ යමි shopping යන් කියලා කිව්වා. ඉතින් මට කොමාරි shopping යන්නත් ඇත්තටම මට mood එකක් තිබ්බේ නැහැ අද. ඒ නිසා මම ගෙදර නැවතුණා. අමි shopping ගියා. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් අද අමි shopping ගිහලා අරගෙන ආවෙත් මොනවද කියලා. කියන්න ඕනේ. මම අද දවස් 3ක් ඔෆිස් ගියා කිව්වේ. ඉතින් ඔයාලා ආසයින් මගේ ඔෆිස් vlogs බලන්න day in my life බලන්න හැම. ඉතින් ඒ නිසා මම මේ වගේ වීඩියෝස් කරා. හැබැයි තාම මට edit කරන්න උනේ නැහැ. ඉතින් ඒක edit කරාට පස්සේ මම දාන්නම්. පෙන්නන්න ඕනේ. ඔයාලා මගේ shorts බැලුවා නම් shorts වලට මම දාලා තියෙන්නේ තයිපොංගා celebration තිබ්බා අපේ. එතකොට මෙන්න මේ මෙහෙන්දියෙන්ද. ඉතින් දැන් ඒ කියන්නේ බදාදා අද ඉරිදා. ඉතින් දවස් කීපයක් ගිහලා තියෙනවා. ඉතින් මෙහෙන්දි ආර්ට් එක තාම තියෙනවා. ඉතින් ලස්සනයි නේද? ඉතින් මම ඔයාලගෙන් පොඩි ප්‍රශ්නයක් අහන්නද? ඉතින් ඔයාලා කියන්නකෝ බලන්න. ඕගොල්ලෝ වීකෙන්ඩ් වල කැමති කියන්නේ වීක් ඩේස් වල වැඩ කරලා වීකෙන්ඩ් වල ඕගොල්ලෝ කැමති ගෙදරට වෙලා නිදහසේ ඉන්නද? ඒ කියන්නේ චුට්ටක් නිදාගෙන TV series එකක් බලලා පවුලේ කට්ටියත් එක්ක එහෙම ඉන්නද? එහෙම නැත්නම් ඩේ අවුට් එකක් යන යාළුවොත් එක්ක පොඩක් අර රස්තියාදුවක එහෙම යන්නද? ඒ කියන්නේ ඇවිදින්න යන්න, travel කරන්න අනේ වගේද කැමති ඔයගොල්ලෝ? comment section එකේ මට පොඩ්ඩක් කියන්න. ඉතින් ඔයගොල්ලෝ ඊළඟට අහනවා මම මොකටද කැමති කියලා ඔය දෙකෙන්. මම නම් ඒ කියන්නේ නිතර ගොඩක් travel කරන්න ආස නැහැ මම. මම කැමති මේ ගොඩක් ඒ කියන්නේ ගෙදරට වෙලා ඉන්න. ඒ කියන්නේ week days වල වැඩ කරාම weekend වල ගෙදර කට්ටියත් එක්ක නිදහසේ චුට්ටක් relax එකේ ගෙදරට වෙලා ඉන්න තමයි මම ගොඩක්ම කැමති. හැබැයි මේ එහෙම හැමදාම ඉන්නත් බෑ. ඒ කියන්නේ දැන් හිතන්න මාසෙකට එක සැරයක් හරි කොයි හරි එළියට ගිහිල්ලා එන්න එහෙම කැමතියි මම. ඒ කියන්නේ travel කරලා එන්න. එහෙම නැතොර හැම වීකෙන්ඩ් එකම පොඩක් මට එහෙම යන්න අමාරුයි. එතකොට මට අර මහන්සි ඉවර වෙන්නේ නැහැ. එතකොට වීකෙන්ඩ් එකේ ගිහිල්ලා ඇවිල්ලත් මහන්සි. ඊට පස්සේ ආයෙ සමුදට ආයෙත් මහන්සි. එතකොට හරි ෆෙඩ් අප් වෙලා වගේ දැනෙනවනේ. අනේ මන්ද. මම හිතන්නේ මගේ හැටියේ. මොකද නිවාඩු වෙලාවක් හම්බෙන්න මට ඇත්තටම ගොඩාක් අඩුයි. හල දාන්න මම software QA engineer කෙනෙක්. එතකොට මම මගේ වැඩ ටික කරලා ඉවර කළා. ඒ කියන්නේ week days වල වැඩනේ. week days වල වැඩ ඉවර කරලා ඔෆිස් ටයිම් එකෙන් පස්සේ මට වීඩියෝස් එඩිට් කරන්න තියෙනවා. තව වැඩ ගොඩක් තියෙනවා. මොකද මගේ වීඩියෝස් කරන්නේත් මම එඩිට් කරන්නේත් මම. එතකොට එතනත් තව වැඩ ගොඩක් තියෙනවා. එතකොට ඒවා තියෙනවා. ඒ වැඩත් එක්ක මම සෑහෙන බිසි. එතකොට මට සාමාන්‍යයෙන් නිින්ද චුට්ටක් අඩුයි. ඒ නිසා මම ෆ්‍රී ටයිම් එකක් ලැබුණම ගොඩක් රිලැක්ස් කරන්න, නිදා ගන්න. අන්න එහෙම තමයි කරන්න try කරන්නේ. ආයි තව එකක් ගත්තොත් ගොඩක් දුරට වීකෙන්ඩ් වල තමයි මම අලුත් content ideas plan කරන්නේ, අලුත් content කරන්නේ. එතකොට වීකෙන්ඩ් උත් සාමාන්‍යයෙන් මම ගොඩක් busy. ඒ කියන්නේ week days වල office related work එක busy. weekend වල මගේ content creation වැඩත් එක්ක මම busy. ඉතින් ඔය දෙක ලස්සනට ගානට balance කරගෙන යන්න ඕනේ. මම ගොඩක් creative side එකට වැඩිපුර බර එක්කෙනෙක්. එතකොට මම හිතන්නේ මගේ අර work related stress එක මට අඩු වෙනවා creative side එකෙන් වගේ. ඉතින් ඔයගොල්ලෝ මගෙන් ගොඩක් අහලා තියෙනවා කොහොමද මෙච්චර වැඩ ගොඩක් කරන්නේ, වැඩ බැලන්ස් කරගන්නේ කොහොමද, ටයිම් මැනේජ් කරගන්නේ කොහොමද කියලා. ඉතින් මම ඒවටත් වීඩියෝ එකක් ඉස්සරහට අරගෙන එන්නම් ඕගොල්ලන්ට. ඉතින් කයි ගගා හිටියා මේ අපේ අම්මී එනවා කියලා කිව්ව චුටකින් මම දොර ඇරලා එන්නම්. ඔන්න ඉතින් අම්මා shopping ගිහලා ඇවිල්ලා තියෙනවා. මගේ පීසා එකත් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඉවෙන්න කලින් එකත් කන්න ඕනේ. ඉස්කෝ ඉන්නකෝ ඉස්සල්ලා පීස් එක කාලා අනික්ක බලනවද? එක්කෝ එක කාලා මේ ටික බලමු. නැත්නම් ඉතින් නිවෙනවා. බෑග්ග්‍රවුන්ඩ් එකෙන් සද්ද ටිකක් අහන්නට ගණන් ගන්න එපා. මොකද පල්ලෙහා ගෙදර කට්ටිය පාටියක් අද. ඉතින් මේකේ ප්‍රයිස් එක 1799. ඔය තිබ්බ බිල් එක අපි ඕපන් කරලා බලමු. ඔන්න ඔය විදිහට තමයි පීස් එක තියෙන්නේ.
ඉතින් මේක ඩොමිනෝස් එකෙන් අලුතෙන්ම අර ඉන්ට්‍රොඩියුස් කරපු චීසි පීසා සෙට් එකේ චීස් වෝල්කැනෝ පීස් එක. ඉතින් අපි ගෙනාවේ මීඩියම් පීස් එක චිකන් පෙපරෝනි ෆ්ලේවර් එකෙන්. මම චෙක් කරලා බැලුවා Uber Eats වල මේක ඕඩර් කරන්න තිබුණ නැහැ. චීස් වෝල්කැනෝ පීස් එක අනික් පීසා ටික නම් තිබුණා. ඒ නිසා ඉතින් මේක ටේක් අවේ ගන්න වෙනවා අවුට්ලට් එකට ගිහිල්ලාම. සමහර විට ඉස්සරහට දායි. පීසා ටොපින් එකේ චීස් ඒත් එක්කම චිකන් පෙපරෝනි තියෙනවා. එතකොට තින් ක්‍රස්ට් එකක් තියෙන්නේ. ඒත් එක්කම මැද තියෙනවා චීස් වෝල්කැනෝ එක. එතකොට චූටි කප් එකක් තියලා ඒකට චීස් දාලා මෙල්ට් කරලා තමයි තියෙන්නේ. අපි අරගෙන තියෙන මීඩියම් පීස් එක ලාර්ජ් එක කම්මිටමට ලොකු වැඩි. බලන්නකෝ රස පාටයි නේද? අපි රස බලමු දැන් මේකේ. ඒක සුපර්බ්. ඇත්තටම මේක හරිම රසයි. මම හිතුවේ නෑ ඒක මෙච්චර රස වෙයි කියලා. මම හිතන්නේ මම ඩොමිනෝස් එකෙන් try කරපු එකකින් බෙස්ට් පීසා එක. නෑ ඇත්තටම මම එක්ස්පෙක්ට් කරේ නෑ මෙච්චර රස ඇති කියලා. ඒක රහයි. චිකන් පෙපරෝනි. රහයි. Kiss. ඉතින් අපි පීසා එක ගැන කිව්වොත් පීසා එකේ මේ ක්‍රස්ට් එක හරිම තින් ක්‍රස්ට් එක තියෙනවා. මම ඕඩර් කරේ කොහොමත් චිකන් පෙපරෝනි නිසා මේ කයි කියන්නේ ගොඩක් ස්පයිසි නෑ. ඒක ගැන කියනවා නම් ගොඩක් වැඩියම තියෙන චීස් රසක්. ගොඩක් චීස් වලට ආසයට චීසි ලවර්ස්ලාට මේක සුපර්බ්. ඒ කියන්නේ ස්පයිසි වලට ආසයට නම් මම හිතන්නේ මේකේ මේ 9 මිරිස් වගේ රේන්ජ් එකකුත් තියෙනවා පොඩ සැරට. එතකොට ඒක සැරයි චීස් එකේ දෙකම එකතු වෙලා ඇති. මම චිකන් පෙපරෝනි කලින් try කරලා තිබුණ නැහැ. ඩොමිනෝස් එකේ වත් පීසා හට් එකේ මම කොහොමද චිකන් පෙපරෝනි එක try කරලා තිබ්බේ නැහැ. ඒ නිසා මම චිකන් පෙපරෝනි එක ඕඩර් කරා මේ සැරේ. චුට්ටක් කියන්නේ දැන් මම මේක නිදහසේ එන්ජොයි කරලා එන්නම් අම්මිත් එක්ක ආයෙත් ඔයාලත් එක්ක කතා කරන්න. හරි අපි දැන් ගෙනත් තියෙන්නේ මොනවද කියලා බලමු. ඇත්තටම අම්මා shopping ගියාට මේ ඇඳුම් නම් මේ සැරේ එච්චර මං හිතන්නේ තිබිලා නැහැ මැච් වෙනවා ඒ නිසා අරගෙන ආවිලා නැහැ. සාමාන්‍යයෙන් මම shopping යන්න ඕන අපේ අම්මා තමයි මට ගොඩක් ඇඳුම් අරගෙන එන්නේ shopping කියලා. අපේ අම්මාට හොඳ choice එකක් තියෙනවා. ඕගොල්ලෝ අහන්නේ මගේ fashion sense එක ෂෝක් කොහෙන්ද ගන්නෙ එහෙම අහන්නේ. ඉතින් ඕවා ගොඩක් දුරට අරගෙන අපේ අම්මි. ඉතින් අම්මිට තමයි හොඳ fashion sense එකක් තියෙන්නේ. ඉතින් එයා තමයි මට ඇඳුම් select කරන් එන්නේ. ඉතින් ඒක මට ලේසි. මට ඉතින් එච්චර shopping යන්න එහෙම time එකක් waste කරන්න ඕන නෑ. අම්මි අරගෙන එනවනේ කියලා. මගේ ෆැෂන් ඩිසයිනරයා ස්ටයිලිස්ට්. ඉතින් මේවා ටික තමයි ගෙනත් තියෙන්නේ. මේ මොකද මට ජුවලරි වගේක් ඕන මේ ළඟදී මට වෙඩින් එකක් තියෙනවා. ඒ වෙඩින් එකට දාන්න ෆ්‍රොක් එකක් ගෙනාවා මම. ඒ කියන්නේ ඔන්ලයින් ඕඩර් කරේ ඒක නම්. ඒ ෆ්‍රොක් එකට ගැලපෙන්න ජුවලරි ටිකක් ඕන මට. ඊට පස්සේ ඔන්න ජුවලරිස් ගෙනල්ලා තියෙනවා. වෙලාවට මැච් වෙනවා තිබිලා තියෙනවා. කූල් ප්ලැනට් එකෙන් ගෙනල්ලා තියෙන්නේ. වලින් මොනවද කියලා ආප්ස් පැටයිලා. මේ නෙක්ලස් එක මේ බ්‍රේස්ලට් එක. wow බලන්න ඒක හරි නයිස්. මේ පැත්ත හරි පැත්ත. මේ තියෙන්නේ නයිස් නේද? ඒක දැම්මම ලස්සනට තියෙන්නේ. ඒක ලස්සන එක තියෙනවා. එතකොට ඒකේ පර්ල් එකක් තියෙන හින්දා පර්ල් එකට මැච් වෙන චුටි චුටි පර්ල්ස් තියෙන එකක් ගැනක් තියෙනවා මේ තියෙන බ්‍රේස්ලට් එක. මේක 2 layered එකක්. එතන මොකද්ද මේ මලක් චුටි මලක් තියෙනවා. මේ ඔයාලට පේනවද දන්නේ නැහැ. චුටි මලක් තියෙනවා. දාලා බලමු. මේ තියෙන
ඒ විදිහට තමයි තියෙන්නේ. ඒක හරි ලස්සනයි. ඉතින් ඕගොල්ලෝ තාසයි නම් කුල් පැඩ් පැත්ත ගියොත් ගන්න. මගේ අතත් එක්ක එක පේන්නේ නැහැ. ඩාර්ක් බෑග්ග්‍රවුන්ඩ් එකකට තියන්න වෙන්නේ. මෙහෙම තිබ්බත් පේන්නේ. ඔයාලට පෙන්වන්න ඕන තමයි මගේ ගවුම. එක්ක එක පෙන්වන්න ඕනේ නැහැ. මේ වීඩියෝ එක සමහරවිට මම වෙඩින් එකට යන්න කලින් දායි. වෙඩින් එකට ගියාට පස්සෙන් බලන්න. නැත්තම් අර අගයක් නැහැනේ ඒකේ. ඊට පස්සෙන් බලන්න. කොහොම පෙන්වන්නේ නැහැ. ගවුමයි මගේ ලස්සන හීල්ස් ගෙන්න ගත්තා මම. ඒ දෙක වෙඩින් එකට ගියාට පස්සෙන් බලන්න. මම පෙන්වන්නම් එතකොට. ඒක සර්ප්‍රයිස් එකක්. තව අපේ අම්මි ටිපි ටිප් ගෙනල්ලා තියෙනවා. කොබලන් ටිපි ටිප් පෙරේත ටික. තව ගෙනල්ලා තියෙනවා ස්පන්චි. මේවට ඔයාලා කියන්නේ මොකක් කියලාද? මම නම් අයිසින් කරාට පස්සේ කප් කේක් කියලා නැත්නම් ස්පන්චි කියනවා. ස්පන්චි, කප් කේක්, මෆින් මම දන්නේ තව මොනවා කියනවද කියන්නේ. ඉතින් කැමති එකක් කියන්න පුළුවන්. ඕන එකක් කැමරා හයි නම් එච්චරයි. වීඩියෝ එක චුට්ටක් අඳුරේ මොකද අද වහින දවසක්. එළිය දැස්ස කළු කරලා අද උදේ ඉඳගෙන. ඊයේ තවුස ටිකක් එහෙම තිබුණා. එළියේ වහිනවා. හරි. ඉතින් අදට වීඩියෝ එක මෙච්චරයි. මම මෙතනින් මගේ වීඩියෝ කිවර කරනවා. අද unplanned short vlog එකක් අරගෙන ආවිල්ලා තියෙනවා ඔයගොල්ලන්ට. ඉතින් ඒ නිසා මම මෙතනින් ඉවර කරනවා වීඩියෝ එක. ඉතින් ඉස්සරහටත් තව content අරගෙන එන්නම් මම ඔයාලට. ඉතින් ඔයගොල්ලෝ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරලා මගේ දිලී fam එකට එකතු වෙන්න කියලා මම ආදරෙන් ආරාධනා කරනවා. ඒත් එක්කම ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් අනිවාර්යෙන් like එකක් දාන්න. ඔයගොල්ලන්ගේ යාළුවොත් එක්ක share කරගන්න. ඒත් එක්කම comment section එකේ ඔයාලගේ අදහස් මට කියන්න. ඒක තමයි කරන් තියෙන්නේ. චූම් පානුත් යනවා යස. එනවාසද ඔයාලට? හරි චූම් පාන් ගිහිලි ඉවරයි. එහෙනම් ඉතින් අර මම කලින් කිව්ව ටික කරන්න like comment share ඔක්කොම ටික කරන්න. හරි එහෙනම් අපි තවත් දවසක මේ වගේ ලස්සන වීඩියෝ එකකින් හම්බෙමු. So guys don't forget to subscribe my YouTube channel. Have a nice day. Bye bye.